ආයු බොහෝ වේවා මගේ යාළුවෝ හැමෝටම. එන්න අපි මෛත්‍රී භාවනාව වඩමු. අනන්ත වූ සසරක් පුරාවට පැමිණි මේ ගමනේදී සිත, කය, වචනය යන තුන්දොරින් බුද්ධ, ධම්ම, සංඝ යන තුනුරුවන්ටත් ආර්යයන් වහන්සේලාටත් ශ්‍රී සම්බුද්ධ ශාසනයන්ටත් වැඩිහිටි උත්තමයන්ටත් සියලුම ආගමික ශාස්තෘන් වහන්සේලාටත් දැන දැන හෝ නොදැන අවැඩ අසාධාරණ හිඟි හිංසාවන් සිදු වී සිදු කර ඇත්නම් අනන්ත වූ බුදුගුණ ඉදිරියේ කමා වෙත්වා, කමා වෙත්වා, කමා වෙත්වා, කමා වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වරද වරද ලෙස දැනගෙන, වරද වරද ලෙස දැකගෙන ආයති සංවරයේ පිහිටනවා කියලා අධිෂ්ඨාන කරනවා. මමද සියලු ලෝක සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා. මමද සියලු ලෝක සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් දකිත්වා, නිවනින්ම සැනසෙත්වා. මමද සියලු ලෝක සියලු සත්වයෝ රාග බන්ධනයෙන් මිදෙත්වා, ද්වේෂ බන්ධනයෙන් මිදෙත්වා, මෝහ බන්ධනයෙන් මිදෙත්වා, නිවනින්ම සැනසෙත්වා. නිබ්බාන පරම සුඛයෙන් සුඛිතතර වෙත්වා, නිවනින්ම සැනසෙත්වා. මමද සියලු ලෝක සියලු සත්වයෝ තණ්හාවෙන් මිදෙත්වා, වෛරයෙන් මිදෙත්වා, ක්‍රෝධයෙන් මිදෙත්වා, නිවනින්ම සැනසෙත්වා. මා මෙන්ම සියලු ලෝක සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුඛී සුවපත් බවට පත් වෙත්වා, නිවනින්ම නිවෙත්වා, නිවනින්ම සැනසෙත්වා. උතුම් වූ ධර්මාවබෝධයෙන් මේ සසරින් මිදෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, සුඛී සුවපත් බවට පත් වෙත්වා.. සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. තෙරුවන් සරණයි. දෙවි පිහිටයි. සම්මා සම්බුදු සරණයි..